දවසක් ඔයාලා හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සක්‍රියතා ශ්‍රේණිය ඉතා පහසු විදිහකට මතක තබා ගන්න විදිහක්. මේක ගොඩක් අයට පැටලෙනවා. මම හිතනවා ඔයාලට මේ ක්‍රමය පහසු වෙයි කියලා. සක්‍රියතා ශ්‍රේණිය මතක තියාගන්න. පොත්ත බේරුණු කැහැටු සෝමට මැගී ඇලීසා මෑන්චි 3 දෙන කොට්ට යකඩෙන් කැඩුණු නිකටට ගසාලා ටිකකින් ලෙඩක් දෙන හද්ද කොළඹට ආස ඇති ඇන්ටිගේ බිනරිට රසයේ රස දෙන රිද්දවාලා පැන්නලු රත්තරන් මුද්දත් රැගෙන නන්දන. අපි දැන් බලමු මේ එක එක වචනේ තේරුම. පොත්ත පොටෑසියම්, බේරුණු බේරියම්, කැහැටු කැල්සියම්, සෝමට සෝඩියම්, මැගී මැග්නීසියම්, ඇලීසා ඇලුමිනියම්, මැංචි මැංගනීස්, 3 දෙන තුත්තනාගම්, කොට්ට කෝබෝල්ට්, යකඩෙන් යකඩ, කැඩුණු කැන්ඩියම්, නිකටට නිකල්, ටිකකින් ටින්, ලෙඩක් ලෙඩ්, හද්ද හයිඩ්‍රජන්, කොළඹට කොපර්, ආස ආසනික්, ඇන්ටිගේ ඇන්ටිමනි, බිනරිට බිස්මත්, රසයේ රස රසදිය, රිද්දවාලා රිදී, පැන්නලු ප්ලැටිනම්, රත්තරන් රත්තරන්. මං හිතනවා මං අද ඔයාලට කියලා දුන්න ක්‍රමය ප්‍රයෝජනවත් වෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. ඔයාගේ යාළුවෙක්ට බලන්න මේක ෂෙයා කරන්නත් අමතක